ගොඩාක් සීතලයි. අපි දැන් ඉන්නේ වෙරෝනවල. වතුර මාරම පැහැදිලි. පොඩි අද්භූතයක් තියෙනවා ඔයාලට කියනවා. ඔන්න ඉතින් ලාගෝ දි ගාර්දා ට්‍රිප් එකේ දෙවෙනි දවස. අපි දෙන්න උදෙන්ම නැගිටලා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න ගියා. බෝට් එක එනවා. ඔන්න ඉතින් අපි යන බෝට් එක ගොඩබිමට සම්බන්ධ කරන්නේ මෙන්න මෙහෙමයි. ටිකට් දෙකක් පෙන්නලා බෝට් එක ඇතුළට යනවා. Torri කියන තැන ඉඳලා Maderano කියන තැනට තමයි යන්නේ. පැය භාගයක විතර ගමනක් තියෙනවා. අපි යන ගම කාට ලස්සනට පෙන්නන්නම් ලස්සනට කඳු එහෙම තියෙනවා. මේ පැත්තට තමයි යන්නේ දැන් මේකේ. ඊට බලමු. දැන් තමයි බෝට් එක පිටත් වෙන්න පටන් ගත්තේ. දැන් නම් මුකුත්ම පේන්නේ නැහැ තරම්ම ප්‍රීතුම. ඔයාලට පේනවා ඇති. ඔයාලට සීතලයි.
මාට අපි ආවේ 11ට ඒ පැත්තට යනවා. උඩ බිම නම් පේන්නේ නැහැ. එහා පැත්තේ තාම වීදුම හින්දා වෙන්නේ නැති උත් පේන්නේ. දැන් නම් ගොඩ බිම පේනවා. ටිකක්. ඒ තරම්ම වීදුම මම ඇතුළට ආවා. එළිය ගොඩාක් සීතල නිසා අර යනම් වීඩියෝ කරනවා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ එතනට. අපි දැන් පහළට යනවා. එක වාහනයයි යාවේ. මේ බෝට් එක ගොඩබිමට සම්බන්ධ කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි වාහනේ එළියට ගන්නේ. Maderano වලට. අපි එනකොට පල්ලියක් තිබ්බා. අපි පොඩක් ඇතුළට ගිහිල්ලා බලමු. පල්ලියට. මේ පල්ලිය 12 වන සියවසේ නිර්මාණය කර ඇති බවටයි සඳහන් වෙන්නේ. අපි පල්ලියකට ආවා. ඒක පොඩි අద్భుත දෙයක් තියෙනවා. ඔයාලට කියන්න. පල්ලියෙන් එළියට ඇවිත් ඉස්සරහට ඇවිදගෙන යනකොට බාර් එකක් හම්බ වුණා. මේ බාර් එක හරිම
වයින් බෝතල්, ෂැම්පේන් බෝතල් පිළිවෙලකට තියලා. ඇත්තටම හරිම ලස්සනයි. අපි දෙන්න ලන්ච් එකත් මෙතනින් ගන්න හිතුවා. අනේ Anna. පුංචි ඉල්ලා වදිනවද? කොහොම ගහන්න එපා. හතරක් පෙන්න. පැත්තට යවන්න පැත්තට. ඔය චූටිය හරියන්න. එකක් ඔය. පැතලි යන්න එක පැත්තට යවන්න. අයියෝ. මොකක්ද ඒ කරන්නේ? එහෙම. මේක. මෙහෙම මේ. මෙහෙම. මෙහෙම අල්ලන්න. එහෙම අල්ලලා මෙහෙම පැත්තට යවන්න ඕන. හරි? අපි පුංචි කාලේ ගඟක් දොලක් දැක්කහම ගලක් අරන් වට්ටු පන්නපු හැටි මතක් වුණා. ඔන්න අපි යන බෝට් එක එනවා. අපිට වැවේ අනිත් පැත්තට යන්න වෙලාව හරි. අපි මදෙරනෝ වලට සමු දීලා ආයෙමත් තෝරි වලට යන්න පිටත් වුණා. හොටෙල් එකට යන්නයි හදන්නේ. මොකද අද අපි ගොඩාක් ඇවිද්දා. අනික එන්න කරුවලත් එනවා සීතලයිත් එක්ක. කරුවල වුණාට දැන් වෙලාව හවස 6යි තාම. ඉතින් අද අපි ගොඩාක් ඇවිද්දා. අදට මෙතනින් වීඩියෝ එක නවත්තන්න හිතුවා. හෙට දවසේ ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්. බයි.